ඒ උයි ආවන් මේක දේවා ගන්න. පොඩි කාලේ අර මේ සොයා මීට් වලට පැකට් එක දේවා ගෑවනේ. ඒක හැම පැකට් එකම දේවා. ඉක්කලා දෙන්න ඉක්කලා. පෙන්නහන් පෙන්නහන්. බලපන් ඌ කරන හැට. තමා ඔය අම්බා. ඔය කෙලින් කරන්න ගමු මොනවා හරි. කොහොමද කියන්නේ මේක දාන්නේ වැඩි එක. පුළුවන් පුළුවන් දාන්න. කඳවන්න බඩු ඔක්කොම. තව එකක් දාමු. දාමු දෙකම දාමු. ඒ භාජනයක් වෙලා තියෙන්නේ දන්නේ නෑ මේක. නෑ මේ දෙකක් නේ බං. උඹ කියන්නේ ඕක මේව කරන්න ඕනේ නෑ කියලාද? කොහොමද? ඔය නිකන් වෙයිලා වගේ බං තියෙන්නේ ඕක. වතුර දාන්න ඕන. තෙල් ටික කෙරුවන් පස්සේ ආයෙ රහ. ඒක නම් මං නම් දන්නේ නෑ, මං නම් මේව හදලා ඒක කරලා. සුප් එකට දාලා. ඔබ ලුණු තියෙන නෑ. මේ මට රෙදි කෑල්ලක් තියෙනවා. මේ කර වෙන වැඩි. හරි කොහොම ඇట్లా තියෙන්නේ. මං ඩිංගාලා බල්ලෙන්න. පා. හරිද? නෑ ඔය පොඩි. ඔව්. ආයෙ ගන්න වෙයි. බණ්ඩාරල දෙන්නෙක් ඉන්නවා. අපි වීඩියෝ එකක් ගමු. බණ්ඩාරල දෙන්නෙක් ඉන්නවා. මාතලේ බණ්ඩාරයි අම්බ කොහෙද කැලණියේ නේද? කැලණි බණ්ඩාර. කැලණි බණ්ඩාර. දෙන්නම දෙන්න කියන්නේ. පාන් කන්න කියලා පරිප්පුවක් හම්බ වුණා. දැන් පරිප්පු හදනවා අන්තිමට. නෑ බං මේක රත් වෙන්නේ නෑ ඒක දැරුවොත්..